පාරක්වත් ගහමුද බං? ඔව් බං, දවස් දෙකකින් ගැහුවෙත් නෑ. මාර සික් එකක් බං තියෙන්නේ. හරි, එහෙනම් කී කී හරි දීපල්ලකෝ. මේ උඹ ටක් ගාලා අයිස් ටික අරන් බැම්ම ළඟට වරෙන්. හරි බං. මේ වෙන එකෙක්ගෙන්වත් ගේනවා එහෙම නෙවෙයි. අර නිමලගෙන් ගෙනෙන්. ආ හරි. සුමනේ සුමනේ සුමන සර්, සුමන සර්. ඔව් ටීචර් කියන්න. අන්න සර්ගේ පන්තියේ ළමයි අයිස් ගහන්න යනවා. කතා වෙනවා මට ඇහුණා. මුන් ඒක තමයි මේ චූ කරන්න යනවා කියලා කිව්වේ. මං අද දෙකෙන් එකක් බේර ගන්නම්කෝ. අපි යමු ටීචර්. ආ මේ මොකද මේ? මට තරහ පාලනය කරගන්න බැරි වුණා. මං මුන්ගේ අම්මා බලා ගන්න. මේ උඹලා අයිස් ටික ගහපල්ලා. මම සට ගාලා කෑල්ල බලලා එන්නම්. ගිහිල්ලා වරෙන්.